හෙලෝ කොල්ලෝ කෙල්ලෝ ඉතින් මොකෝ වෙන්නේ ඉතින් සාදරයෙන් ආදරය කරන ගේමින් හා ඉතින් YouTube channel එකට ඉතින් ඔන්න ඉතින් ඔයගොල්ලන්ට ඉතින් මං පොඩි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා ඉතින්. ඉතින් මොකෝ වෙන්නේ ඉතින් කොල්ලෝ කෙල්ලෝ ඉතින් වීඩියෝ එකක් ගෙන ආවා ඉතින් මං හිතන්නේ මගේ channel එකේ දැන් පළවෙනි වීඩියෝ එක ඉතින්. ඉතින් කට්ටිය ඉතින් මොකෝ වෙන්නේ සැපේ ඉන්නවද ඉතින් අලුත් ඉවෙන්ට් එකක් එහෙමත් ඇවිල්ලා තියෙනවා ඉතින් මං ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා PC version mobile version එක කියලා දෙන්න කියලා. ඉතින් අපි යන් බලමු මොබයිල් වර්ෂන් දාන විදිය. ඉතින් බලමු ඉතින් අපි මොබයිල් වර්ෂන් දාන විදිය. ඉතින් කට්ටියට කියන්න ඕනේ ඉතින් දැන් කියන්නේ සබ්ස්ක්‍රයිබර් තව 6යි ඕනේ සබ්ස්ක්‍රයිබර් 200ට ඉතින් සබ් එකක් දෙන්න හැමෝම. අනිත් එක තමයි මම මේ PC version එක කියලා දෙන්නේ. ඒ කියන්නේ දන්නේ නැති උන්ට. ඒ කියන්නේ දන්නේ උන් කමෙන්ට් වල දාන්න එපා මේ අපෝ අපි මේක දන්නවා මේ ගොඩක් කල් ඉඳන් තිබ්බේ අපි මේක දන්නවා කියලා දාන්න එපා. මම මේ කියලා දන්නේ නැති උන්ට. හරිද? දන්නේ නැති උන්ට තමයි මම මේ කියලා දෙන්නේ. දන්නේ උන්ට දන්නේ උන්ට නෙමෙයි දන්නේ නැති උන්ට. දන්නේ උන් දැනගන්න ඕන නම් මේක කරගන්න. ඉතින් PC version දාන දී ඉතින් දැන් අපි බලමු. ඉතින් ඔය චුට්ට ඩ්‍රැග් කරන් ගිහිල්ලා මේ අදී ඔය මේක ඔය අර දුවන මේක උඩ ඇදගෙන ගිහිල්ලා සෙටින් එක ඔබලා කන්ට්‍රෝල්ස් වල යන්න තියෙන්නේ. ඊට පස්සේ යටටම ගිහිල්ලා ටැබ් එකට දෙන්න තියෙන්නේ එතන. ටැබ් එක. ගෙදර ටැබ් එක නෙමෙයි ඔය ටැබ් එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔය ටැබ් එක දීලා මම පේන ඉතින් දැන් ඉතින් PC version එක දැන් මම වැටිලා තියෙන්නේ මොබයිල් වර්ෂන් එක. ඉතින් ගොඩක් කට්ටිය ආපු තමයි මම මේ කියලා මේ සිද්ධ තමයි අහනවා ඉතින්. ඉතින් ඕක තමයි ඉතින් PC mobile version එක ඉතින් හරිම ලේසි ඒක දාගන්න. හැබැයි ඉතින් පස්සේ ඉතින් එක බුලට් එක තමයි දැන් ජම්පින් ෂොට් එකෙන් තමයි ගහන්න ඕන. උන්න මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට. පේනවා ඔයගොල්ලන්ට දැන් මොබයිල් වර්ෂන් එක ගියා. මොබයිල් වර්ෂන් එක ගියා. ඉතින් ආයෙත් ඉතින් ඒක ඉතින් අර එතෙන්ටම ගිහිල්ලා කන්ට්‍රෝල්ස් වල ගිහිල්ලා ඒක මික්ස් වල දාගෙන ආයෙත් අර විදිහටම ඇදගෙන දුවගෙන ගිහිල්ලා සෙටින් වල ගිහිල්ලා කන්ට්‍රෝල්ස් වල ගිහිල්ලා මේ දාගන්න තියෙන එහෙම ටැබ් එකට. ඒක ඒ කියන්නේ PlayStation 9 වල ජම්පින් ෂොට් එකත් එක්ක ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ඉතින්. ඉතින් ඔය තමයි ඉතින් පේනනේ ඔයගොල්ලන්ට තත්ත්වය. බුලට් එකයි ගන්න පුළුවන්. ඉතින් අර ජම්පින් එකත් එක්ක තමයි ගන්න ජම්පින් ෂොට් ගන්න එක්කෙනාට නම් ඒක දාගත්තට කිසි ප්‍රශ්නයක් එන්නේ නෑ ඉතින්. ඉතින් මම නම් ඔය මේ ඔහොම තමයි ඉස්සර PC version දැම්මේ නම් ඉතින් මොබයිල් වර්ෂන් එක මම නම් ඔහොම තමයි ඉතින් කියන්නේ. ඔහොම ගිහිල්ලා දෙපැත්තට ඇවිල්ලා මහ අපිට අනිත් මහ අපිට ගිහින් ඇද ගන්නවා. ඔහොම කෝල් දෙනවා. කෝල් කෝල් කරනවා, ග්‍රුප් කෝල්. ඕගොල්ලන්ට පේන්නේ නැති මං නම් ඔහොම තමයි ඉස්සර ගැහුවේ. මං දැන් නම් ගන්න නෑ මම වැඩිය. ඔහොම තමයි ඉස්සර ඉතින් ගැහුවේ ඉතින් ඉතින් බඩු පරවල් ගන්න නැති ඔක්කොම රතු කෑලි එන්නේ ඉතින් අපි නේ ඉතින් රියල් පේන් ගන්න ඉතින්. අපි දැන් බැක් යමු. ඉතින් කොල්ලෝ ඉතින් ඔන්න ඉතින් වීඩියෝ එක ඉතින් ඉවරයි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනවා. පරිස්සමෙන් ඉන්න. එහෙනම් අපි ගියා.